දුවේ පුතේ අපි 14 වන පාඩම බිම්මැනුම පිළිබඳ මූලධර්ම විමසීම කියන පාඩමේ දෙවන කොටසේ පළමු පරිච්ඡේදය කරලා අවසන්. ඒ පරිච්ඡේදයේ අපි සාකච්ඡාට භාජනය කරා රේඛීය දුරවල් මැනීම සඳහා සහායක වන උපකරණ කිහිපයක් පිළිබඳව. අපි මේ පරිච්ඡේදයේ දෙවන පරිච්ඡේදයේ තවත් එවැනි උපකරණ කිහිපයක් පිළිබඳව සහ ඒ වගේ භාවිතයන් පිළිබඳව දීර්ඝ වශයෙන් සාකච්ඡා කරනු. ආනතිමානය මේකට අපි කියනවා ක්ලිනෝමීටර් කියලා. ඔබට මේ රූපයේ පේනවා ආනතිමානය නිකන් කෝණමානයත් එක්ක සම්බන්ධ කරලා තියෙන බටයක් වැනි යමක්. කෝණමානයත් එක්ක බටයක් වැනි යමක් සම්බන්ධ කරලා තියෙනවා. දැන් මම මෙතනදී ජ්‍යාමිතිය භාවිතා කරමින් ජ්‍යාමිතික නිර්මාණයක් කරනවා බලන්න පුතේ. මෙන්න මේ හරහා යන රේඛාව. මේ හරහා යන රේඛාව ගත්තාම මේ ආ විදිහට ඔන්න පුතේ බලන්න මේ රේඛාව මේ තිබෙන්නේ. මේ රේඛාව ගත්තාම මෙන්න මෙතන තිබෙන ආනතිය. මෙන්න මෙතන තිබෙන ආනතිය තීටා. මේකත් තීටා, ඒ තීටා මෙන්න මේ තීටා අගයට සමාන වෙනවා. දැන් මේ බට්ටට පුළුවන් මේ ක්ලිනෝමීටර එක එහාට මෙහාට පැද්දෙනවත් සමගම බට්ටට හැකියාව තියෙනවා මෙන්න මෙහාට පැද්දෙන්න. පැද්දලා බට්ටගේ කියවනවා කිසියම් කෝණ අගයක්. ඒ බට්ටාගේ කියවන කෝණ අගය බිඳුවේ සිටින කියවෙන්නේ අංශක 30ක් නම් ඒ 30 තමයි මේ ක්ලිනෝමීටර එක තිර සමග සාධන අංශක ප්‍රමාණය. ඒතර කිසියම් පුද්ගලයෙක් මේ ගස දෙස බලාගෙන මෙන්න මෙහෙම සිටිනවා නම් මෙන්න මේ කෝණය තීටා කියලා ගන්න පුළුවන්. තීටා කියලා ගන්න පුළුවන් කෝණය. ක්ලිනෝමීටරෙන්. නමුත් මේ නිවැරදිව ලැබෙන්නේ නැහැ. ආසන්න වශයෙන් තමයි ලැබෙන්නේ. දැන් මෙම දත්තය භාවිතා කරමින් කොහොමද ගසක උස ගණනය කරන්නේ? උසක් දිගක් මැන ගන්න පුළුවන්. අපි මෙන්න මෙහෙම ජ්‍යාමිතික නිර්මාණයක් කරාම මෙන්න මෙහෙම ජ්‍යාමිතික නිර්මාණයක් මට කරන්න පුළුවන්. මෙන්න මේ ආකාරයට ජ්‍යාමිතික නිර්මාණයක් කරාම පුතේ හරි නිවැරදිව ලැබෙනවා. නිවැරදිව ලැබෙනවා. අපිට මැන ගන්න පුළුවන් මෙන්න මේ දුර L1. ඒ දුර මෙතන දුරට සමාන වෙනවා L1. මේක අංශක 90 නේ. අපිට මෙන්න මෙතන උස D1 හොයා ගන්න පුළුවන්. මෙන්න මෙතන උස D2 ගණනය කරන්න පුළුවන්. බද්ධ පාදය බෙදීම සම්මුඛ පාදය. සම්මුඛ පාදය බෙදීම බද්ධ පාදය tan theta යොදලා L1 දන්න නිසා D1 හොයන්න පුළුවන්. D2 මැනගෙන D1 දන D2 ගසේ උස ගණනය කරන්න පුළුවන්. ත්‍රිකෝණමිතිය තමයි භාවිතා කරන්නේ. මෙමගින් මේ ක්ලිනෝමීටර එහෙවත් ආනතිමානයෙන් දුවේ පුතේ අපි හොයාගත්තා මෙන්න මේ ආනතිය ඇන්ගල් එක. පැහැදිලි ඇති. ඒ ක්ලිනෝමීටරේ කියන පාඨාංකය තමයි මේ තිරසත් එක්ක සාධන කෝණය. මේ ක්ලිනෝමීටරේ පෙන්වන පාඨාංකය තමයි ජ්‍යාමිතිය අනුව මේ තිරසත් එක්ක සාධන කෝණය. මෙය අඩු වැඩි කරලා භාවිතා කරන්න පුළුවන්. මෙමගින් මේ තීටා හොයාගෙන ගණනය කිරීමෙන් අපිට පුළුවන් ඔක්කො සිරස් දිග, තිරස් දිග, උස ප්‍රමාණයන් ගණනය කරන්න අදාළ ගානට ගැලපෙන පරිදි. සාමාන්‍ය ගණිතය. මෙන්න උදාහරණයක් අපිට ඉදිරියේදී හමු වෙනවා. එහිදී දීර්ඝ වශයෙන් බලමු කොහොමද මේ සුළු කිරීම හරියට කරන්න කියලා. දැනට මතක තියාගන්න ඕන ආනතිමානය. ඊළඟට අපි සහායක උපකරණයක් විදිහට ගන්නවා පුතේ දුනු තරාදිය. මොකටද තරාදියක් වැදගත් වන්නේ? දැන් ඔබ දන්නවා කිසියම් ලක්ෂ දෙකක් අතර දුර මනින්න ටේපයක් භාවිතා කරනකොට ටේපය ස්වයං භාරයේ හේතුවෙන් ටේපය එල්ලා වැටෙනවා. ටේප් එක බර වෙනවා. මෙහෙම නෑ සැග් වෙනවා නැවෙනවා. ඒ නිසා අපි මොකද කරන්නේ? භාරයක් හොදලා ටේප් එක අදින්න ඕනේ. ටේප් එක ඇද්දාම මොකද වෙන්නේ? ටේප් එක දිග ඇදෙන්න පුළුවන්. ටේප් එක ආතතියට ලක් වෙන්න පුළුවන්. ඒ නිසා මේ ලක්ෂ දෙක අතර දුර මැනීමේදී මේ ටේපය එහෙම නැත්නම් මිනුම් පටිය දිග වැඩිවීම කැඩී යාම වැළැක්වීම සඳහා සම්මත යෙදිය යුතු බරක් දෙනවා. බලයක් නිව්ටන් ප්‍රමාණයක්. අන්නේ නිව්ටන් ප්‍රමාණය දුනු තරාදිය එවත් ස්ප්‍රින් බැලන්ස් එක මගින් නිවැරදිව මැන ගන්න ඕනේ. මැනගෙන සමීකරණ තිබෙනවා. ඒ සමීකරණයකට දාලා ශෝධිත මිනුම ලබා ගැනීමේ හැකියාව තිබෙනවා.
ශෝත මිනුම ලබා ගැනීම හැකියාව තියෙනවා. කිසියම් ලක්ෂ දෙකක් අතර තිරස් දිග මැනීමේදී මිනුම් පටිය ස්වයං භාරය නිසා ටේපය එල්ලා වැටීම සිදුවේ. මෙය වැළැක්වීම ටේපය ඇදීම කළහොත් එමගින් ඒ කැඩී යාම ටේපය දික්වීමට හේතුවක් විය හැක. මේ වළක්වා ගැනීමට ටේපයේ අනෙත් කෙළවර දුනුතරාදියක් යොදා එල්ලා වැටී තිබීදී යොදන භාරය නිව්ටන් වලින් මැන කිසියම් ශෝධන සමීකරණයකින් මේ තියෙන ශෝධන සමීකරණයක් දාන්න ඕනේ. නිවැරදිව තිරස් දිග මැන ගැනීමට හැකියාව ලැබේ. අපේ ඉදිරි ස්ලයිඩ්ස් වලදී මේ යොදන සමීකරණය පිළිබඳව ඔබට සඳහන් කරනවා. කොච්චර බලන්න කොච්චර වැදගත්ද මේ කොටස් කියලා දුවේ පුතේ. උෂ්ණත්වමානය කෙරෙහි අපි අවධානය යොමු කරමු. දැන් පුතේ උෂ්ණත්වමානයක් නිර්මාණය කරන්නේ සම්මත උෂ්ණත්වයට අදාළව. සම්මත උෂ්ණත්වය පාරිසරික උෂ්ණත්වය මධ්‍යම උෂ්ණත්වය මැන ගැනීම සඳහා උෂ්ණත්වමානය නිර්මාණය කරන්නේ. උෂ්ණත්වමානයයි අපිට දිගමැනීමේ සහායක උපකරණයක් විදිහට භාවිත කරන්නේ. සම්මත මිනුම් පටි සෙන්ටිග්‍රේඩ් අංශක 20ක උෂ්ණත්වයට ගැලපෙන පරිදි තමයි එහි නිවැරදි දිග ප්‍රමාණය තීරණය වෙන්නේ. සෙන්ටිග්‍රේඩ් අංශක 20 දී. නමුත් අපි භාවිත කරන පරිසරයේදී උෂ්ණත්වය වැඩි වුණ ගමන් ලෝහ මිනුම් පටි ප්‍රසාරණය වෙන්න පුළුවන්. උෂ්ණත්වය සෙන්ටිග්‍රේඩ් අංශක 20ට වඩා අඩු සීතලටකදී මේ මිනුම් පටිය සංකෝචනය වෙන්න පුළුවන්. මෙවැනි අවස්ථාවලදී මිනුම් පටියේ දිග අඩු වැඩිවීම සිදු වී අපි ලබා ගන්නා දිග ප්‍රමාණය වරදින්න පුළුවන්. මේ සඳහා තමයි සෙල්සියස් උෂ්ණත්වමානයක් හෝ ෆැරන්හයිට් උෂ්ණත්වමානයක් භාවිතා කරමින් මේ උෂ්ණත්වය මත පදනම් කරගෙන ශෝධන සමීකරණයක් යොදනවා. ඒ ශෝධන සමීකරණයක් යොදලා වැරදි දිග ඊටාම නිර්වැද්‍ය දිග බවට ශෝධනය කිරීමේ හැකියාවක් මේ ගණිතය භාවිතා කරමින් අපිට කරන්න පුළුවන්. මේ සඳහාත් ශෝධන සමීකරණ තිබෙනවා. එයත් අපි ඉදිරි ස්ලයිඩ්ස් වලදී අවධානය යොමු කරන්නම්. කොහොමද මේ ශෝධන සමීකරණ යොදන්නේ? ඔබ මතක තබා ගන්න දිගමැනීමේ සහායක උපකරණයක් විදියට දුනු තරාදිය මෙන්ම උෂ්ණත්වමානයත් වැදගත් වන බව. මිනුම් පටිය නිර්මාණය කෙරෙනුයේ සෙන්ටිග්‍රේඩ් අංශක 20 වන උෂ්ණත්වයක් සඳහාය. එයට වඩා වැඩි උෂ්ණත්වයකදී මේ තියෙන්නේ ප්‍රසාරණය වී දිග වැඩිවීමද අඩු උෂ්ණත්වයකදී සංකෝචනය වී මිනුම් පටියේ දිග අඩු වී වැරදි මිනුම් ලබා ගැනීමක්ද සිදුවිය හැක. මේ වළක්වා ගැනීමට පාරිසරික උෂ්ණත්වය මැන ඒ සඳහා ශෝධන සිදු කිරීමට උෂ්ණත්වමානය වැදගත්ය. ඒ සඳහා අපිට ශෝධන සිදු කරන්න අනිවාර්යයෙන්ම උෂ්ණත්වමානය වැදගත් වෙනවද නැද්ද? උෂ්ණත්වමානය වැදගත් වෙනවා. හරස් යටිය ක්‍රොස්ටාෆ් මේකට අපි ඉංග්‍රීසියෙන් කියනවා ක්‍රොස්ටාෆ් එක. මේ කුමක් සඳහාද? දිගමැනීමේ කාර්ය සඳහා. දිගමැනීමේ කාර්ය සඳහා දුවේ පුතේ අපිට පොළව මත ඊතා නිර්වද්‍යව අංශක 90 බැගින් වන රේඛා දෙකක් නිර්මාණය කරන්න පුළුවන් වුණා කියන්නේ. අවශ්‍ය වුණා කියන්නේ. මේ සඳහා හොඳම උපකරණය තමයි තියොඩොලයිට්ටුව. ඊතා නිවැරදි නිර්මාණය කරන්න. නමුත් ආසන්න වශයෙන් දල වශයෙන් අංශක 90ක් පොළව මත නිර්මාණය කර ගැනීම සඳහා මේ ක්‍රොස්ටාෆ් එක භාවිතා වන ආකාරය මම ඔබට ඉතා කෙටියෙන් පැහැදිලි කරන්නම්. ලම්බකව එකිනෙකට ලම්බක වූ රේඛා දෙක ඡේදන ස්ථානයේ හරි ඍජුව මෙන්න මේ ක්‍රොස්ටාෆ් එක මේ ස්ථානයේ අපි ස්ථානගත කරනවා ක්‍රොස්ටාෆ් එක. දැන් අපි හිතුව මෙන්න මේ ස්ථානයේ තමයි මේ ස්ථානගත කරලා තිබෙන්නේ. මේ ක්‍රොස්ටාෆ් එකේ තියෙන ස්ලයිඩ් එක මැද සිදුරක් තියෙනවා. මෙන්න මේ මැද සිදුරු දෙක තමයි භාවිතා කරන්නේ මෙයාගේ සිදුරු දෙක තමයි භාවිතා කරන්නේ මේ රේඛා දෙක නිර්මාණය කර ගැනීම සඳහා. ඔබ මේ වෙද්දී ඉගෙනගෙන තිබෙනවා පෙළගැන්වුම් රෙටි. මතක ඇතිනේ. සුදු පැහැයෙන් සහ රතු පැහැයෙන් දිස්වන ඈත සිට ඕන දකින්න කෙනාට පැහැදිලිව අඳුරා ගන්න පුළුවන් පෙළගැන්වුම් රිට රේන්ජින් පෝල් එක භාවිතා කරන්න වෙනවා. මේ රේන්ජින් පෝල් දෙකක් ගෙන පුද්ගලයන් දෙදෙනෙකු විසින් ගෙන එක පුද්ගලයෙක්ට කියනවා රේන්ජින් පෝල් එක මෙන්න මේ ස්ථානයක අල්ලන්න කියලා. මෙන්න මේ වගේ ස්ථානයක අල්ලන්න කියලා. අල්ලන්න කියලා මෙතනින් ඇස තබා ඒක රේඛීය කරනවා මේ සිදුරයි එක්ක මෙන්න මේ හරස් යටිය. ඒක රේඛීය කරනවා. අපි උදාහරණයක් විදිහට මෙන්න මෙහෙම ගන්න පුළුවන් පුතේ. මේ පැත්තෙන් ඇස තබාගෙන එක ඇහක් වසාගෙන එහා පැත්තේ තිබෙන ක්‍රොස්ටාෆ් එක අපිට පුළුවන් එහාට මෙහාට හැරවීම සිදු කරලා හරියට මේ ලයින් එක කෙලි සමපාත කරලා පොළවේ ස්ථානගත කරන්න ඉතා ඍජුව.
පොළවේ ස්ථානගත කරන්න පුළුවන් ඉතා ඍජුව. ඊට පස්සේ පුතේ නැවතත් ඇස තබනවා මේ පැත්තෙන් ආසන්නයේ. ඔන්න ඔය විදිහට ඇස තබනවා. ඇස තබලා මේ හරහා බලනවා තවත් රේන්ජින් පෝල් එකක් මෙන්න මේ පොළව මත සමපාත කරන්න. දැන් එතකොට මේ රේඛා දෙකයි මේ මැදයි රේඛාව එකම ලයින් එකේ. මෙන්න මෙතන එකක් ස්ථානගත කරගත්තා, මෙතන එකක් ස්ථාන කරගත්තා, මේක එක කෙලින්. ඒතර ඔබට පේනවා මේ ක්‍රොස් ස්ටාෆ් එක හරියටම අංශ කණුවේත් හදන්න ඕනේ. පොඩ්ඩක්වත් වෙනස් වෙන්න බෑ. මේ පියවරටම මේ ආකාරයටම මේ පැත්තෙන් ඇස තබනවා. මේ පැත්තෙන් ඇස තබලා මේ සිදුරයි ඒකරේඛීය වන ලෙස පොළවේ මෙන්න මෙතනත් ගහ ගන්නවා පෙළ ගැන්වුම් රටක්. ඒක අපි මෙතන කියලා ගන්නවා. ඉන්පසු ඇස තබනවා මෙන්න මේ ස්ථානයේ. ඇස තබලා මේ දෙක හරහා ඒකරේඛීය වන ලෙස මෙන්න මේ ස්ථානයේ තවත් රේන්ජින් පෝල් එකක් පෙළ ගැන්වුම් රටක් ස්ථානගත කරනවා. ස්ථානගත කරාම අපිට මේ හරස් සැටය ගලවා ඉවත් කරාම මේ පෙළ ගැන්වුම් රෙටි දෙක යාවන රේඛාවත් මේ පෙළ ගැන්වුම් රෙටි දෙක යාවන රේඛාවත් මෙන්න මේ මධ්‍ය හරහා අංශක 90ක් නිර්මාණය වෙනවා. ක්‍රොස් ස්ටාෆ් එක 100%ක් ඊටාම නිර්වද්‍ය අංශක 90ක් නෙමෙයි ලැබෙන්නේ. නමුත් ආසන්න වශයෙන් දල වශයෙන් අංශක 90 රේඛා දෙකක් නිර්මාණය කර ගැනීම, ලම්බක රේඛා දෙකක් නිර්මාණය කර ගැනීමේ හැකියාව ක්‍රොස් ස්ටාෆ් එක හේවත් හරස් යටියෙන් අපට ලැබෙනවා. ප්‍රායෝගිකව කල්පනා කරන්න. දැන් මේ විෂය ඇවිල්ලා ප්‍රායෝගික විෂයක්. අපේ මේ ප්‍රයත්නය, අපේ මේ උත්සාහය, ප්‍රායෝගිකත්වය ඔබට ලබා දීමට මේ ස්මාර්ට් බෝඩ් එකක් කරහා මේ විෂය ශාස්ත්‍රයේ මෙවැනි ප්‍රායෝගික ක්‍රියාවන් විශාල සංඛ්‍යාවක් තිබෙනවා ඔබට පැහැදිලි කරන්න. සමහර විට මේ ප්‍රයත්නය මීට වඩා සාර්ථක වෙන්න පුළුවන් වීඩියෝ දර්ශනයක් ලබා දීම. නමුත් එවැනි වීඩියෝ දර්ශන විශාල ප්‍රමාණයක් අපට ලබා දෙන්න තිබුණොත් ඔබ සඳහා වෙන්වන පැය ගණන ඉතා අධික වෙන්න පුළුවන්. ඒ නිසා අපි හැකිතාක් දුරට මේ සියල්ල පැහැදිලි කරන වචන රූප භාවිතා කරමින්. ඒ වචන රූප භාවිතා කරමින් පැහැදිලි කරද්දී මනස සිහියෙන් අවබෝධයකින් මේ කුමක්ද සිදුවන්නේ කියන කාරණාව තේරුම් ගන්න ඔබ උත්සාහ දරන්න ඕනේ. මේ ඇවිලා ප්‍රැක්ටිකල් විෂයක්. ET ප්‍රැක්ටිකල් විෂයක්. ප්‍රැක්ටිකලි අපවට ජීවිතයේ සිදුවන ක්‍රියාකාරකම් අධ්‍යයනය කිරීමක්. අවබෝධයෙන් යුතු අධ්‍යයනය කිරීමක් තමයි ඔබ කරන්න ඕනේ. ඒ සඳහා මේ හොඳම උදාහරණ. සමහරට මේ ඉගෙන ගන්න ඔබ ජීවිත කාලෙට මෙහෙම දෙයක් දැකලත් නැතුව ඇති, හිතලත් නැතුව ඇති. ඒවා හිතින් උපකල්පනය කරමින් මේක මෙහෙම වෙන්න පුළුවන්, මේක මෙහෙම වෙන්න පුළුවන් කියලා උපකල්පනය කරමින් අවබෝධයේ මතකයේ තබා ගැනීම තමයි A level ශිෂ්‍යයෙක් විදියට ඔබ කළ යුත්තේ. හොඳින් මතක තබා ගන්න. ඊළඟට එනවා ඔන්න තවත් අපි කුඩා උදාහරණයකට එනවා. පහත දැක්වන ජලාශය හරහා එහි දිග මැන ගැනීමට ඔබට එක්මිනුම් පටියක් හා පෙළ ගැන්වුම් රෙටි 3ක් පමණක් ලබා දී ඇතනම් ජලාශය හරහා ටේපය යෙදීමට හැකියාවක් නැතැයි සලකා AB දුර මනන අයුරු රූප සටහනක් ආශ්‍රයෙන් ගණනය කිරීම සහිතව පහදන්න. ලස්සන වාක්‍ය රටාවක් එක ගන්න. මෙවැනි ප්‍රශ්න තමයි ඔබට බලාපොරොත්තු වෙන විභාගෙදී. දැන් අපි මේ කියෙබන මේ වචනයෙන් කියලා තිබෙන කාරණාව රූප සටහනකට ගමු. දැන් මෙන්න තිබෙනවා ජලාශය. මම එක නිල් පැහැයෙන් ඔබට පෙන්නන්නම්. ජලාශය. මෙන්න ජලාශය. ජලාශය තිබෙනවා. මම රතු පැහැයෙන් ගන්නවා. රතු පැහැයෙන් පෙන්නනවා. දම් පැහැට පැහැයෙන් A ලක්ෂය. B ලක්ෂය. පහත් දක්වන ජලාශය හරහා එහි දිග මැනීමට ඔබ මිනුම් පටියක් හා පෙළ ගැන්වීම් රෙටි 3ක් පමණක් ලබා දී ඇතනම් මෙය සිදු කරන ආකාරය අපෙන් අහනවා. මිනුම් පටියක් සහ පෙළ ගැන්වීම් රෙටි. ඊටාම ලස්සන සිද්ධාන්තයක්. මුලින්ම කරනවා පුතේ A ගේ රේන්ජින් පෝල් එකක් පෙළ ගැන්වීම් රෙටක් තියලා B ගෙත් පෙළ ගැන්වීම් රෙටක් තියලා AB පෙළ ගැන්වීම් රෙටි දෙකෙන් තවත් පෙළ ගැන්වීම් රෙටක් මෙන්න මේ C ලක්ෂයේ ස්ථානගත කරගන්න. C ලක්ෂයේ ස්ථානගත කරගන්නවා. C ලක්ෂය ස්ථානගත කරද්දී හොඳින් බලන්න පුතේ
මෙන්න මේ හරහා වැටෙන අපිට B ලක්ෂය මෙන්න මේ හරියෙන්න ඕනේ හරියටම. B ලක්ෂය උතන A ලක්ෂය මෙතන මේ හරහා ඒක රේඛීය වෙන C ලක්ෂය මෙතන. ඉන් පසුව අපිට පුළුවන් පයිතගරස් 3 4 5 මූලධර්මය. මම ඔබට කලින් පරිච්ඡේදයක සඳහන් කරා පයිතගරස් 3 4 5 ක්‍රමවේදය මේ තිබෙන්නේ. 3 4 5. අපි ටේප් එකක් අරගෙන ටේප් එකේ මීටර ගන්නකො. ටේප් එකේ මුල අල්ලනවා මෙතෙන්ට. මුල ඉඳලා ලකුණු කරගන්නවා 3ක්. එතනින් කිසියම් පුද්ගලයෙක් තබනවා. 3යි 4යි එකතු කරාම 7යි. 7 පාඨාංකය මෙතෙන්ට ගේනවා. 7යි 5යි 12 පාඨාංකය මෙතෙන්ට ගෙනලා ටේප් එක හොඳට දිගා දෙනවා 3 දෙනෙක් එකතු වෙලා. එක්කෙනෙක් අල්ල ගන්නවා මෙතනින්, එක්කෙනෙක් අල්ල ගන්නවා මෙතනින්, තව එක්කෙනෙක් අල්ල ගන්නවා මෙතනින්. දැන් ඔක්කොම පාඨාංකය මීටර 12යි. 3යි 4යි 7යි 7යි 5යි 12යි. හරියටම 3ෙන් නැවෙන තැන මේ මුල්ල, 7ෙන් නැවෙන තැන මේ මුල්ල, මේ දෙක එකතු වෙන තැන 5. මේ 3 4 5 ක්‍රමවේදයට අංශක 90 නිර්මාණය කරගන්න ආකාරය. මේ කරන්න පුළුවන් හරස් හැටියටත් කරන්න පුළුවන්. නමුත් අපිට හරස් හැටිය දීලා නැහැනේ දරුවෝ. අපිට දීලා තියෙන්නේ ටේපය පමණයි. දීලා තියෙන දත්ත භාවිතා කරමින් මේ කරන්න ඕන. ඕන 3 4 5 ක්‍රමවේදයට අපිට පුළුවන් මෙන්න මේ හරහා අංශක 90ක් නිර්මාණය කරගන්න. ඕන මම මේ හරහා අංශක 90ක් නිර්මාණය කරගත්තා. මේ අංශක 90ක් නිර්මාණය කරගත්තා මේ හරහා. අංශක 90ක් නිර්මාණය කරගත්තා. අපිට පුළුවන් පෙළ ගැන්නුම් රටක් තියලා ඒක ඕනනම් දික් කරගන්න පුළුවන් තරමක් ඈතට දික් කරගන්න පුළුවන්. පෙළ ගැන්නුම් රටක් තියලා. මේක මම ගන්නවා B dash. හරිනේ? පැහැදිලි ඇති. ඊට පසුව නැවත වතාවක් පෙළ ගැන්නුම් රට මේ ස්ථානයේ තබනවා. පෙළ ගැන්නුම් රට මේ ස්ථානයේ තබලා ඇස තබලා ඒක රේඛීය වන ලෙස තවත් ලයින් එකක් මෙන්න මේ පැත්තට ගහනවා. හරිනේ? පෙළ ගැන්නුම් රට මෙන්න මේ ස්ථානයේ තිබ්බා. පුළුවන් පෙළ ගැන්නුම් රට භාවිතා කරමින් ඕනෑම ආකාරයෙන් අපිට ලයින් ගහ ගන්න පුළුවන් නේ ඔය. පුළුවන්. එතකොට AB dash මේ රේඛාව ලයින් වෙනවා. නැවත වතාවක් 3 4 5 මූලධර්මය භාවිතා කරමින් නැවත වතාවක් 3 4 5 මූලධර්මය භාවිතා කරමින් මෙන්න මේ හරහා තවත් රේඛාවක් නිර්මාණය කරලා එය මම C dash ලෙස ලකුණු කර ගන්නවා. එය මම C dash ලෙස ලකුණු කර ගන්නවා. C dash. මෙය අංශක 90යි, මෙය අංශක 90යි. දැන් බලන්න ලස්සන ක්‍රියාකාරීත්වය තරමක් ඔබට අමාරු වෙන්න පුළුවන්. හොඳින් තේරුම් ගන්න උත්සාහ කරන්න දුවේ පුතේ. කුමක්ද මං කියන්නේ? AB දිගනේ අපිට මනින්න තියෙන්නේ. AB දිග තමයි මනින්න තියෙන්නේ. AB දිග මැනගන්නේ කවුරු භාවිතා කරමින්ද? ටේපය හෙවත් මිනුම් පටියයි පෙළ ගැන්නුම් රෙටි 3යි. මුලින්ම පෙළ ගැන්නුම් රෙට A ගේ ස්ථානගත කරනවා, B ගේ ස්ථානගත කරනවා. පෙළ ගැන්නුම් රෙටෙන් අපිට පුළුවන් එක පේලියට ඒක රේඛීය වෙන ලෙස පොළව මත මෙයා පිහිටුවා ගන්න. AB ට ඒක රේඛීය වන ලෙස C ස්ථානයේ පෙළ ගැන්නුම් රෙට ඔන්න අපි ස්ථානගත කරා. ඊළඟට අපි ගියා B ස්ථානයට. B ස්ථානයට ගිහලා 3 4 5 මූල ධර්මය ටේපය භාවිතා කරමින් මෙන්න මේ පැත්තට ලම්බක රේඛාවක් නිර්මාණය කරගත්තා. ඒ වගේම C හරහාත් ලම්බක රේඛාවක් නිර්මාණය කරගත්තා. මේ පොළොව මත ලකුණු කරගන්න පුළුවන් කුඤ්ඤ ගහලා. පෙළ ගැන්නුම් රේට තිබ්බ කෙලින් රේඛා ලකුණු කරගන්න පුළුවන්. දැන් අපි ඒ ක්‍රමවේදය දන්නවා. ඊට පස්සෙ ආපහු පෙළ ගැන්නුම් රේට A සහ B dash ගේ තියලා මෙන්න මේ කෙලින් මොකක් කරනවද? තවත් රේඛාවක් නිර්මාණය කරගන්නවා. මේවා කැපෙන ස්ථාන B dash C dash කියලා අපි ගන්නවා. B dash C dash කියලා ගන්නවා. දැන් අපි මෙන්න මේ
AB භාවිතා කරමින් B dash C dash සහ C කියන ස්ථාන තුනක් ලකුණු කරගත්තා. ලකුණු කරගත්තාම සමකෝණී ත්‍රිකෝණ දෙකක් නිර්මාණය වෙනවා. මොනවද මේ සමකෝණී ත්‍රිකෝණ දෙක? සමකෝණී ත්‍රිකෝණ දෙක. සමකෝණී ත්‍රිකෝණ දෙකක් නිර්මාණය වෙනවා. මොනවද මේ සමකෝණී ත්‍රිකෝණ දෙක? ABB dash මේ ABB dash අනිත් එක ACC dash ACC dash. දැන් මේ සමකෝණී ත්‍රිකෝණ දෙක නිර්මාණය වුණාට පස්සේ ටිකක් දීර්ඝ ක්‍රියාවක්. හොඳ රචනා ප්‍රශ්නයක් අහන්නත් පුළුවන් මේ ගානෙන්. මෙන්න මේ උදාහරණයෙන්. හොඳට මතක තබා ගන්න. මෙය භාවිතා කරමින් තවත් අපි ක්‍රියාවක් කරනවා. ටේපය භාවිතා කරමින් මම මෙන්න මේ දුරම අයින්නවා. x මේ දුරම අයින්නවා. y මේ දුරත් අපිට මයින්න පුළුවන්. p අපිට අවශ්‍ය වන්නේ AB දුරනේ. AB දුරනේ. සමකෝණී ත්‍රිකෝණයට අනුව පුතේ x බෙදීම y කුඩා ත්‍රිකෝණයේ මේ පාදය බෙදීම විශාල ත්‍රිකෝණයේ මේ පාදය. කුඩා ත්‍රිකෝණයේ මේ පාදය AB බෙදීම විශාල ත්‍රිකෝණයේ මේ පාදය AB ධන P. බලන්න ගණිතය. ගණිතය සමකෝණී ත්‍රිකෝණයක පාද අතර අනුපාත සමානයි කියන මූල ධර්මය භාවිතා කරනවා. ABB dash ත්‍රිකෝණයේ මේ පාදයේ දිග x ACC dash ත්‍රිකෝණයේ මේ පාදයේ දිග y. ඒ වගේම මෙන්න මේ පැත්තේ බද්ධ පාදයේ මේ සම්මුඛ පාද දෙක බද්ධ පාදයේ කුඩා ත්‍රිකෝණයේ AB මේ දුර AB AC දුර සමානනවා AB ධන P. අපිට මේ සුළු කරන්න පුළුවන්. තවත් සුළු කිරීමකට යන්න පුළුවන්. ටික ලොකු ගාණක් ඔබට x වතාවක් AB ධන P සමානයි y වතාවක් AB. හරිනේ? x වතාවක් AB ධන XP සමානයි y වතාවක් AB. හරිනේ? දැන් මම AB පැත්ත එකට ගන්නවා. AB වතාවක් y මේ පැත්ත ඍණ x සමානයි XP. එම නිසා AB සමානයි XP ඍණ y ඍණ x. ඔන්න ඔය විදිහට සුළු කරාම x දන්නවා p දන්නවා y දන්නවා x දන්නවා AB දුර ගණනය කරන්න පුළුවන්. සාමාන්‍ය සුළු කිරීමක්. තේරුම් ගන්න. ඔන්න ඔය විදිහට අපිට මෙන්න මේ උදාහරණය මේකෙදි කරන්න පුළුවන්. ලස්සන ගානක්. නැවත තාක් මේ හොඳින් තේරුම් ගන්න රූප සටහනක් ඇදලා සමකෝණී ත්‍රිකෝණාශ්‍රයෙන් මේ සිදුවන ක්‍රියාවලිය කොහොමද වෙන්නේ කියලා ඔබට ඉතා පැහැදිලිව ගණනය කරලා අදාළ දත්තයන් ලබා ගැනීම හැකියාව තිබෙනවා. හොඳින් මතක තබා ගන්න. අපි ඊළඟට එනවා ආනතිමාන ක්‍රමය. මේ ආනතිමාන ක්‍රමය කියන නම අපේ විෂය නිර්දේශයේ තිබෙන්නේ ආනතක පොළවක දුර මැන ගැනීම සඳහා. දැන් ඔබට පේනවා A ලක්ෂයේ සිට B ලක්ෂයට ආනත දුර slant distance ඇල දුර අපිට හොයන්න තිබෙනවා මෙන්න මේ ආකාරයට horizontal distance එක තිරස් දුර මේ horizontal distance එක තිරස් දුර මේ ආකාරයට හොයන්න තිබෙනවා. දැන් මෙතනදී බලමු දුර මැනිය යුතු ලක්ෂ දෙක අතර කෝණය. එනම් එම ලක්ෂ දෙක යා කරන රේඛාව තිරසට දක්වන ආනතිය ආනතිමානයක් මගින් මැනගනු ලැබේ. ආනතිමානයක්. ක්ලිනෝමීටර අපි කලින් සඳහන් කරපු ක්ලිනෝමීටර එකෙන් මෙන්න මේ තීටා කෝණය මැන ගන්නවා. තවද එම ලක්ෂ දෙක අතර ඇලදුර භාවිතා කරමින් ලක්ෂ දෙක අතර තිරස් දුර අපිට ගණනය කරන්න පුළුවන්.
දැන් මෙතන නිර්මාණය වෙනවා මෙන්න මේ විදිහේ ත්‍රිකෝණයක්. මේ තිබෙන ත්‍රිකෝණයක්. ආනතිමානයෙන් මැනගන්නවා මෙන්න මේ තීටා. මේ ඇල දුර d slant distance. මේ දුර d horizontal distance. d horizontal distance. මේක අංශක 90යි. සක සයින් බක කොස් සබටයෙන් ඕලෙවල් ගණිතය cos theta සමාන වෙනවා බද්ධ පාදය බෙදීම කර්ණය. එම නිසා dh සමාන වෙනවා ds වතාවක් cos thetaට. තිරස් දුර d horizontal distance dh සමාන වෙනවා ඇල දුර ds වතාවක් cos theta. theta හොයාගත්තේ අනතිමානයෙන්. ඇල දුර ටේපයක් භාවිතා කරමින්. ඒ අපිට තිරස් දුර ගන්න පුළුවන් ත්‍රිකෝණමිතික ගණිත සමීකරණයට යොදලා. ගණිතය භාවිතා කිරීම. ඔබට එතකොට බිම්මනෝ පාඩමේ ත්‍රිකෝණමිතික ගණනය කිරීම ඉතා විශිෂ්ට ලෙස යෙදෙනවා. හොඳට බලා ගන්න. මේ වීඩියෝ පෙළ නරඹන ඔබට කිසිදු අඩුපාඩුවකින් තොරව සියලු සිද්ධාන්ත ඒ ආකාරයෙන්ම ලබා දීම අප සතු වගකීමක්. මේ පාඩම් මාලා සමග රැඳී සිටින ඔබට අනිවාර්ය විශිෂ්ට ජයක් ලබා ගැනීමේ හැකියාව තිබෙනවාමයි. ඒ වගේම තවත් ක්‍රමවේදයක් තිබෙනවා පියගැට පෙළ ක්‍රමය. පියගැට පෙළ ක්‍රමය භාවිතා කරමින් horizontal distance එක තිරස් දුර මැනගන්න ආකාරය. පියගැට පෙළ ක්‍රමය භාවිතා කරමින් තිරස් දුර එහෙම නැත්නම් horizontal distance එක මැනගන්න ආකාරය තමයි මේ ඔබට පැහැදිලි කරන්න යන්නේ. අර වගේ A සහ B ආනත පොළවක තරමක් ඈතින් තමයි තිබෙන්නේ. එවැනි අවස්ථාවක අපිට එකවර මේ දුර මැනගන්න බැහැ. පියගැට පෙළ ක්‍රමයේදී කොටස් වලට මේක අපි කඩා ගන්නවා. බලමු මේ පැහැදිලි කිරීමේ තිබෙන්නේ කුමක්ද කියලා. මෙහිදී තුරස් දුර මැනිය යුතු ලක්ෂ 2 යා කරන රේඛාව කොටස් වලට බෙදා ගනු ලැබී. එම එක් කොටසේ තිරස් දුර වෙන වෙනම එකතු කිරීම මගින් සම්පූර්ණ දුර ගණනය කරගනු ලැබී. සම්පූර්ණ දුර ගණනය කරගනු ලැබී. අපිට මේ ලස්සනට කරන්න පුළුවන් මෙන්න මේ ආකාරයට. AB දුර තිබෙන ලක්ෂ 2 තිබෙනවනේ. හොඳට තේරුම් ගන්න පුතේ. මේවා සටහන් වල නැහැ. ඔබ කෙටි සටහන් නිර්මාණය කරමින් මේ ලබා දී තිබෙන ටියුට් එක නිබන්ධනයේ ඔබ මේවා සටහන් කරගන්න පුළුවන් මේ කරන ක්‍රමවේදය. දැන් මේක ප්‍රැක්ටිකල් විෂයක් නේ. ඒතර මේ ප්‍රැක්ටිකල් විෂයේදී මේවා ඔබට සමහර අවස්ථාවල ප්‍රායෝගික පරීක්ෂණ වලට එන්න පුළුවන්. ඒ නිසා මේ කරන ප්‍රායෝගික ක්‍රමවේදය ඔබේ වචන වලින් ගැලපෙන ආකාරයෙන් සටහන් කර තබා ගැනීම ඔබ විසින් සිදු කළ යුතුයි. අපි නැවතත් මේ කියනවා ඔබට මේ ප්‍රායෝගිකත්වය වචන වලින් රූප සටහන් මාර්ගයෙන් තමයි ඔබට මේ ලබා දෙන්න උත්සාහ කරන්නේ. යන්නේ වැරදි ආකාරයෙන් ලබා ගැනීම ඔබ සතු වගකීමක්. කුමක්ද පුතේ කරන්නේ? A සහ B ට පෙළ ගැන්වුම් රිටි දෙකක් ස්ථානගත කරනවා. හරියටම මේ පෙළ ගැන්වුම් රිටි ස්ථානගත කරාම පොළවටම හරියටම ලම්බක වෙනවාද කියලා තීරණය කරන්න මේ පෙළ ගැන්වුම් රිටිට ඔබන්න පුළුවන් වායු බුබුලක්. සම්බන්ධ කරන්න පුළුවන් වායු බුබුලක්. අපි කියමු මෙන්න මෙහෙම පෙළ ගැන්වුම් රිට තිබෙනවායි කියලා. ඔන්න ඔය ආකාරයට වායු බුබුලක් මේකට සම්බන්ධ කරන්න පුළුවන්. මේක උඩින් බැලුවාම මේ පැත්තෙන් බැලුවාම ඒ වායු බුබුල ඔන්න ඔය ආකාරයෙන් තමයි වායු බුබුල තියෙන්නේ. ඒ වායු බුබුල හරියට මැදයට එනකම්ම උඩින් බලාගෙන වායු බුබුල හරියට මැදයට එනකම්ම මේ පෙළ ගැන්වුම් රිට එහාට මෙහාට කරලා හරියටම අල්ල ගන්න පුළුවන්. හරියට සිරස් වල්ලන්න ඕන. ඒ සිරස් ඇල්ලීම සඳහා උපකාරී වෙනවා මේ හා සම්බන්ධ වෙන කුඩා වායු බුබුලක්. වායු බුබුලක් සහිත ලෙවල් එකක් කියලා හිතන්න. ඉන්පසුව B ගෙත් ඒ ආකාරයට පෙළ ගැන්වුම් රිට තබලා කුඩා කොටස් වලින් පෙළ ගැන්වුම් රිට තබලා ඒක රේඛීය කරගන්නවා. මේ ස්ථානයේ තිබ්බා. අපි කියමු මේක A' ස්ථානයේ තිබ්බා. B' ස්ථානයේ තිබ්බා. ස්ථාන දෙකක පෙළ ගැන්වුම් රිට ස්ථානගත කරා ඒක රේඛීය වෙන ලෙස. දැන් පෙළ ගැන්වුම් රිට 4ක් හදලා තියෙනවා. දැන් භාවිතා කරනවා ටේප් එක. දුර ළඟයිනේ. A' මේ A අතර
D1 දුර හරියටම මැන ගැනීම සඳහා ටේපයක් භාවිතා කළ හැකියි. ඒ ටේපය භාවිතා කරනකොට ටේපේ අංශක අණුවට ඇල්ලෙන්න ඕනේ. ටේපේ අංශක අණුවට ඇල්ලෙන්න අපි කරන්නේ ස්ප්‍රිත්තු ලෙවලයක්. මේෂන් බාස් ළඟ තියෙන රතු පාට කහ පාටේ පොඩි ස්ප්‍රිත්තු ලෙවලයක්. ස්ප්‍රිට් ලෙවල් එකක් කියන්නේ කොමක්ද පුතේ? ඔන්න ඔය ආකාර ස්ප්‍රිට් ලෙවල් එක තියෙන්නේ. ඔබ දන්නවා මේවා මේ වචන දන්නවා. ස්ප්‍රිට් ලෙවල් එක ඔන්න ඔය වායු බුබුලක් මැද තිබෙන්නේ. මේ වායු බුබුල හරියට මැදයට එනකම් ටේප් එක උස් පහත් කරනවා. කළා මේ දුර මැන ගන්නවා. D1. ආපහු නැවතතාවක් A', B' ස්ථානයටත් වායු බුබුලක් සම්බන්ධ කරනවා. වායු බුබුලක් සම්බන්ධ කරලා ස්ප්‍රිත්තු ලෙවලක් සම්බන්ධ කරලා අපිට D2 දිග ප්‍රමාණය මැන ගන්නවා. ඒ වගේම D3 දිග ප්‍රමාණයත් මැනගෙන මුළු දුර D1, D2, D3 මුළු දිග ප්‍රමාණය අපිට නිවැරදිව ගණනය කරගන්න පුළුවන්. මෙන්න මේ ක්‍රමයට අපි කියනවා පියගැට පෙළ ක්‍රමය කියලා. මොකද පුතේ? පියගැට පෙළ ක්‍රමය කියලා කියනවා. රයිට්. ඊළඟට අපි එනවා බාධක මගහරමින් ලක්ෂ දෙකක් අතර දුර මැනීම. මේ ක්‍රමයක් අපි අර කලින් සාකච්ඡා කරපු ගාන වගේම තමයි දුවේ පුතේ. කිසියම් රේඛාවක දිග මැනගෙන යාමේදී හමු වන බාධාවක් නිසා කිසියම් ලක්ෂ දෙකක් අතර දුර ගැනීමට නොහැකි වන අවස්ථා ඇත. මෙවැනි අවස්ථාවකදී මැනීම බාධාවකින් තොර කලාපයක් තෝරා ගත යුතුය. බාධාවකින් තොර කලාපයක් තෝරා ගත යුතුය. මෙන්න A සහ B ලක්ෂ දෙක. A සහ B ලක්ෂ දෙක තියෙනවා. එතකොට මේ A සහ B ලක්ෂ දෙක අතර දුර මැනීම සඳහා අපි අංශක 90ක් හදා ගන්නවා. මේ ඇල්ෆා කෝණය මැන ගන්නවා. ඍජු කෝණී ත්‍රිකෝණයක් නිර්මාණය කරනවා. AC දුර දැනගන්න පුළුවන්. ඒ ආශ්‍රයෙන් AB දුර මැන ගන්න අපි දන්නවා tan ඇල්ෆා කියන ගණිතමය සමීකරණය. එතකොට තියොඩොලයිට් වැනි උපකරණයක් භාවිතා කරමින් මෙයාගේ කෝණය මැන ගන්න වෙනවා. AB tan alpha AB AC tan alpha සමානයි AB බෙදීම AC. එමගින් AB සමානයි AC වතාවක් tan alpha. AB සමානයි AC වතාවක් tan alpha. මෙන්න මේ කියන සමීකරණය අපිට භාවිතා කරමින් AB දුර ඉතා නිර්වද්‍යව ගණනය කිරීමේ හැකියාව පවතිනවා. අපි ඊළඟ කොටසට යමු. ඒ වගේම අපි අර කලින් සඳහන් කරපු පරිදි ගසක උස සෙවීම වැනි ප්‍රායෝගික ක්‍රියාවක් කෙරෙහි අවධානය යොමු කරමු. ගසක උස සෙවීම වැනි ආනතිමානයක් භාවිතා කොට අපිට හැකියාව තිබෙනවා මෙන්න මේ තිරස සමග සාධන කෝණය මැන ගන්න. එතකොට මෙන්න මේක පුතේ අංශක 90ක් වෙනවා. ඉබේම අංශක 90ක් වෙනවා. ඒක තීටා කියලා ගන්නවා. ඒ වගේම මෙන්න මේ ආනතිමානය සම්බන්ධ කරන ස්ථානයේ සිට ඍජු දිග ප්‍රමාණය ගසට දෙන ඍජු දිග ප්‍රමාණය අපි D කියලා හොයාගත්තා. මේ නිර්මාණය වන ත්‍රිකෝණයට tan θ දැම්මහම අපි මේ ගසේ උස කොටසේ උස h2 කියලා ගත්තොත් මේ දිග D කියලා ගත්තොත් tan θ සමාන වෙනවා h2 බෙදීම D. h2 බෙදීම D. එමගින් h2 මට උක්ත කරගන්න පුළුවන් d වතාවක් tan θ. d වතාවක් tan θ ත්‍රිකෝණමිතිය. ගසේ උස අපිට මැන ගන්න පුළුවන් h1 උස ප්‍රමාණය. h1 උස ප්‍රමාණයට h2 උස ප්‍රමාණය එකතු කරාම අපිට ලැබෙනවා h1 ධන d tan θ ගසේ සම්පූර්ණ උස ප්‍රමාණය. ගසේ සම්පූර්ණ උස ප්‍රමාණය h1 ධන d tan θ ලෙස ගන්න පුළුවන්. පැහැදිලිද? right. පුතේ රේඛීය මිනුම් ගැනීමේදී සිදුවිය හැකි දෝෂ errors කියලා ගන්නවා. දැන් අපි කතා කරන්නේ රේඛීය මිනුම් ලබා ගැනීම සඳහා සහායක වන උපකරණ ගැන. මේ උපකරණවල තිබෙන දෝෂ, පුද්ගලයාගේ දෝෂ, මේ විවිධාකාර හේතුන් නිසා මේ රේඛීය මිනුම් ලබා ගැනීමේදී සිදුවෙනා වූ දෝෂසහගත තත්ත්වයන් හඳුනාගෙන ඒ දෝෂසහගත තත්ත්වයන්
අපි ප්‍රධාන කාණ්ඩ තුනකට මේ ආකාරයෙන් බෙදා දක්වනවා. ඒ ප්‍රධාන කාණ්ඩ තුන අපිට ගන්න පුළුවන් දල දෝෂ. මොකද පුතේ දල දෝෂ. හොඳින් මතක තබා ගන්න දල දෝෂ. දෙක ඒකාංග දෝෂ. තුන අහඹු දෝෂ හෙවත් හානිපූර්ණ දෝෂ. මොනවාද පුතේ වර්ග තුන? දල දෝෂ, ඒකාංග දෝෂ, අහඹු දෝෂ හෙවත් හානිපූර්ණ දෝෂ වශයෙන් ප්‍රධාන වර්ග තුනකට බෙදා දැක්විය හැකියි. අපි දල දෝෂ වලට යමු. පළමු එක දල දෝෂ. මේක අපි කියන්නේ පුද්ගලයාගේ අපරීක්ෂාකාරී බව, පළපුරුද්ද අඩු බව, නොසලකිලිමත් බව නිසා සිදුවෙන්නා වූ වැරදි වලට අපි කියන්නේ දල දෝෂ කියලා. රේඛීය මිනුම් ලබා ගැනීමේදී පුද්ගල අපරීක්ෂාකාරී බව නිසා නොසලකිල්ල, පළපුරුද්ද අඩු බව, නොසලකිල්ල, පළපුරුද්ද අඩු බව, අවධානය වෙනස් වීම, උපකරණ භාවිතය පිළිබඳ නොදැනීම ආදී හේතු නිසා ලබා ගන්නා මිනුම් වැරදිය හැක. මෙන්න මේ හේතු නිසා ලබා ගන්න මිනුම් වරදින්න පුළුවන්. උදාහරණයක් විදිහට 10.57 මීටර වැරදිය ලියා ගන්නවා 10.75 ලෙස ලියා ගන්නවා. නොසලකිල්ල. 31.02 මෙයා වැරදිලා ලියා ගන්නවා 13.2 මීටර ලෙස ලියනවා. පුද්ගල වැරදි. ඕන මනුස්සයට වරදින්න පුළුවන්. මේ අපි කියනවා දල දෝෂ කියලා. නමුත් මේ දල දෝෂ අපිට පුළුවන් හැකිතාක් අවම කරගන්න. ඒ අවම කරගන්නත් අත්දැකීම ප්‍රායෝගිකත්වය ඔවුන්ට තිබෙන්න ඕනේ. එවැනි දල දෝෂයක් අවම කරගන්නා ක්‍රමවේදයක් ලෙස මෙම දල දෝෂයවත් වැරදීම් අවම කරගනු ලබන ප්‍රධාන ක්‍රියාවල කිහිපයක් පහත් දැක්වේ. ඒවා අපිට ලියන්න පුළුවන් මිනුම් ලබා ගැනීම හා කියවීම. මිනුම් ලබා ගැනීම හා කියවීම. මේ මිනුම් ලබා ගන්නවා එක් පුද්ගලෙක් විසින්, කියවනවා තවත් පුද්ගලෙක් විසින්, ලියනවා තවත් පුද්ගලෙක් විසින්. ඕන මම දැන් ටේප් එක ඇල්ලුවා, ටේප් එක අල්ලලා මම කියන 10.57යි. අරයට කියනවා හරියට යාලියා කරනවා 10.57යි. තව කෙනෙක් චෙක් කරනවා 10.57යි. කීප දෙනෙක් චෙක් කරනවා. එතකොට සිදු වෙන්න පුළුවන් වරදී ස්වභාවයත් අඩු වෙනවා. එකම මිනුම කීපවරක් කියවා එහි මධ්‍යනය ලබා ගැනීම. අපි කියමු පුද්ගලට වරදින්න පුළුවන් නේ. කිසියම් AB ලක්ෂ දෙකක් දුර කීපවතාවක් මයින්නවා. තුන් පාරක් විතර මැනලා එයාගේ මධ්‍යනය ගන්නවා. එතකොට සිදු වෙන්න පුළුවන් දෝෂය ආවම වෙනවා. මිනුම් කියවන විට හඬනගා කියවීම. උදාහරණය 10.57යි. 10.57යි. ද්‍රෝණ කෙනෙකුට පැහැදිලි වැහෙනවා. 10.57යි. වගේ කියනකොට හඬනගා කියනකොට කියවද්දි 10.57යි. එතකොට මෙය හොඳට ප්‍රොනවුන්සියේෂන් ශබ්ද වෙද්දී වරදින්න පුළුවන් සම්භාවිතාව අවම වෙනවා. මානසික සිහියෙන් නිවැරදි සිහියතු මිනුම් ලබා ගැනීම. වර්තමානයෙන් තියෙන හොඳම ප්‍රශ්නේ තමයි මේක ෆෝන් එක බලන්න ඉන්නේ. වෙන සිහියේ. සමාජ ජාල මාධ්‍ය ජාලයකට ගිහිල්ලා සමාජ මාධ්‍යට ගියන ගමන් මේවා කියවනවා. ඒ නිසා ආයේ වගේ වැරදි සිදු වෙන්න පුළුවන් හැකියාව වැඩි. ඒ නිසා නිවැරදි සිහි කල්පනාවෙන් යුතුව මෙය සිදු කරොත් අපිට පුළුවන් මේ වන දල දෝෂයන්, දල දෝෂාගත තත්වයන් අනිවාර්යයෙන්ම අවම කරගැනීමේ හැකියාව තිබෙනවා. දුවේ පුතේ. දුවේ පුතේ ඊළඟට එනවා ඒකාංග දෝෂ වලට. දැන් මේ ඒකාංග දෝෂ තිබෙන්නේ උපකරණවල සිදුවන දෝෂ හේතුවෙන්. දැන් අපි කතා කරපු උපකරණ ටේප් එක, EDM යන්ත්‍රය, මෙන්න මේ වගේ දෝෂ සහගත තත්වයන් තිබෙන්න පුළුවන්. මේ දෝෂ නිසා අපි ලබා ගන්නා දුරවල් දිගවල් වරදින්න පුළුවන්. අපි ලබා ගන්නා දුරවල් දිගවල් වරදින්න පුළුවන්. මිනුම් පටියක් ප්‍රසාරණය වී එහි දිග වැඩිවීමෙන් ලබා ගන්නා මිනුම් වැරදීම මෙහිදී වැඩි වූ දිග සොයා ගැනීමට ඒ සඳහා ශෝධන ඉදිරිපත් කිරීමට අපිට ඒ සඳහා මොනවද දාන්න තියෙන්නේ? ශෝධන සමීකරණ ඉදිරිපත් කොට නිවැරදි දිග ලබා ගැනීමට හැකිය. අපි ඒවට ශෝධන යොදනවා. ඒවට ශෝධන යොදලා නිවැරදි දිග ලබා ගන්න ඕනේ. ඔන්න දැන් අපි කතා කරපු අහඹු දෝෂ ඉවත් කරගන්න ක්‍රමවේද තමයි සිහියෙන්, මනා සිහියෙන් යුතුව ඉන්නවා. නිවැරදි පිළිපැදීම් වලින් ඉන්නවා. ඒකාංග දෝෂ ඉවත් කරගන්න අපි ඒ සඳහා ශෝධන යොදනවා. ඒ ශෝධන යොදීම පිළිබඳව අපි ඉදිරියේදී සාකච්ඡා කරමු. ඉදිරි
ස්ලයිඩ්ස් වලදී සාකච්ඡා කරන්න පුළුවන්. ඊළඟට එනවා අහඹු දෝෂ. එහෙවත් හානිපූර්ණ දෝෂ. දැන් මම මේක පැහැදිලි කිරීම සඳහා ලස්සන උදාහරණයක් ගන්නවා පුතේ. දැන් මෙන්න මේ තියෙනවා රේඛාව. මේ රේඛාවේ මෙන්න මේ ලක්ෂ දෙක A B රේඛා දෙකක් තිබෙනවා. A සහ B රේඛා දෙකක් තිබෙනවා. මේ AB රේඛා දෙක අතර දිග මැනීම සඳහා ලබා දෙනවා පටියක් අඩිභාගයේ රුලක්. අඩිභාගයේ රුල ලබා දීලා ළමයි 5 දෙනෙකුට කියනවා මෙන්න මේ දිග ප්‍රමාණය නිවැරදිවම ඉන්න කියලා. අඩිභාගයේ රුලක් ලබා දීලා මේ දිග නිවැරදිවම ඉන්න කියලා කියනවා. 5 දෙනාට ලැබෙන්නේ උත්තර 5ක් මිලිමීටර වලින් මැන්නොත්. ඒකට හේතුව උන්ට වැරදුනාද? මේ ප්ලාස්ටික් කෝදුවේ දිග ප්‍රසාරණය වෙලාද? නැහැ. එය සාමාන්‍යයි. එයයි සාමාන්‍යයි. ඒකට අපි කියනවා අහඹු දෝෂ හානිපූර්ණ දෝෂය. සමහරලාවට මම මේක හරියටම මැනලා මම ගන්නවා මෙතන ඉඳන් දුර 51.3 සෙන්ටිමීටර කියලා. මේකෙන් වැඩි වෙලා ධන උත්තරයක් ලැබෙන්න පුළුවන්. මේකෙන් අඩු වෙලා ඍණ උත්තරයක් මේ ආකාරයට ලැබෙන්න පුළුවන්. වැඩි වෙලා ධන උත්තරයක් ලැබෙන්න පුළුවන්. අඩු වෙලා ඍණ උත්තරයක් ලැබෙන්න පුළුවන්. ලබා ගන්නා මිනුම් සැලකීමේදී නිවැරදි මිනුමට සාපේක්ෂව වැඩි වී ධන දෝෂයක්ද නිවැරදි මිනුමට අඩු වී ඍණ දෝෂයක්ද ඇති විය හැක. මේ ඕනෑම අවස්ථාවක සිදු විය හැක. මේ ඕනෑම අවස්ථාවක සිදු වෙන්න පුළුවන්. අන්න වැඩි වෙලා ධන දෝෂයක් වෙන්නත් පුළුවන්. අඩු වෙලා ඍණ දෝෂයක් වෙන්නත් පුළුවන්. මෙය සාමාන්‍යයි. මෙය සාමාන්‍යයි. අපි ඊට පස්සේ ස්ලයිඩ් එකෙන් අපි එනවා රේඛීය මිනුම් සඳහා ශෝධනයන්. දැන් අපි මේ රේඛීය මිනුම් ලබා ගැනීමේදී දෝෂ වුවහොත් මේ දෝෂ ශෝධනය කරගන්නා ක්‍රමවේදය පිළිබඳව තමයි මේ අපි කොටසෙන් ඔබට පැහැදිලි කරන්න උත්සාහ කරන්නේ. දෝෂ ශෝධනය කරගන්නා ක්‍රමවේදය පිළිබඳව තමයි ඔබත් එක්ක මේ පැහැදිලි කරන්න යන්නේ. පහත දැක්වෙන්නේ රේඛීය මිනුම් ලබා ගැනීමේදී සිදුවන දෝෂ කිහිපයක් හා ඒවා අවම කර ගැනීම සඳහා සිදු කරන ශෝධන සහිත ගණනය කිරීම කිහිපයකි. ශෝධන සහිත ගණනය කිරීම කිහිපයක් කෙරෙහි දැන් අපි අවධානය යොමු කරනවා. සම්මත දිග සඳහා ශෝධනය. දැන් අපි කලින් සඳහන් කර පරිදි මේ උපකරණ මිනුම් පටි නිර්මාණය වෙන්නේ සෙන්ටිග්‍රේඩ් 20 සම්මත උෂ්ණත්වයේ. සෙන්ටිග්‍රේඩ් 20 සම්මත උෂ්ණත්වයේ. නමුත් අපේ රට උෂ්ණ රටක් නිසා ඒ උෂ්ණත්වය සෙන්ටිග්‍රේඩ් 30-35 පමණ වෙනවා. ඒ වගේම ශීත රටක් ඊට වඩා උෂ්ණත්වය අඩුයි. මෙවැනි අවස්ථාවක මිනුම් පටිය ප්‍රසාරණය වෙනවා. මිනුම් පටිය සංකෝචනය වෙනවා. අපි මතකද උෂ්ණත්වමානයක් එහෙම ගත්තේ සහායක උපකරණයක් කියලා. ඒ උෂ්ණත්වය මැනගන්න. ඒක වෙනම ශෝධනයක්. දැන් මේ ශෝධනයෙන් මිනුම් පටිය උෂ්ණත්වය වැඩි වෙලා ප්‍රසාරණයෙන් හෝ උෂ්ණත්වය අඩු වෙලා සංකෝචනයෙන් මේ කියන સિદ્ધාන්ත දෙකෙන් මිනුම් පටියේ දිග අඩු වෙන්න වැඩි වෙන්න පුළුවන්. එවැනි අවස්ථාවක අපි ලබා ගන්න මිනුම වරදින්න පුළුවන්. ඒ සඳහා තමයි මේ සමීකරණය ඉදිරිපත් කරලා තියෙන්නේ. මිනුම් පටි ප්‍රසාරණයෙන් දිග වැඩිවීම. මිනුම් පටි ප්‍රසාරණයෙන් දිග වැඩිවීම හෝ සංකෝචනයෙන් දිග අඩුවීමෙන් ලබා ගන්නා මිනුම් වැරදි වේ. අන ලබා ගන්නා මිනුම් අනිවාර්යෙන් වැරදි වෙනවා. ශෝධන මිනුම අපිට ගන්න පුළුවන් මිනුම් පටියේ සැබෑ දිග බෙදීම මිනුම් පටියේ සම්මත දිග වැඩි කිරීම මනින් ලද දිග. ඔන්න පුතේ සමීකරණය. හොත්තට කටපාඩම් කරගන්න කොහොමද වෙන්නේ? ශෝධන මිනුම හරි මිනුම මේ සමීකරණය නිවැරදි මිනුමම ලැබෙනවා. මිනුම් පටියේ සැබෑ දිග උඩට දානවා. මිනුම් පටියේ සම්මත දිග පහළට දානවා. මනින දිග එම් භාවිතා කිරීමේ මනින දිග ඉස්සරහට දාගන්නවා. උඩට මොකක්ද දෙන්නේ පුතේ? සැබෑ දිග. යට තියෙන්නේ සම්මත දිග. එතකොට සැබෑ දිග අඩු වෙන්නත් පුළුවන්, වැඩි වෙන්නත් පුළුවන්. උඩ තිබෙන අඩු වෙන වැඩි වෙන දිග ප්‍රමාණයක්.
එය භාවිතා කරමින් මනින ලද දිග වැරදි දිග මෙතන දාන්නේ. වැරදි දිග කරෙක්ට් වෙලා ලැබෙනවා. මේ සමීකරණයේ ලස්සන සිදුවීමක් වෙනවා. සිද්ධාන්තයක් වෙනවා. සැබෑ දිග වැඩි නම් ශෝධන මිනුමත් වැඩි. අපි කියමු කිසියම් හේතුවක් හින්දා ටේප් එකේ සැබෑ දිග වැඩි වෙලා කියලා. ටේප් එකේ දිග පොඩ්ඩක් වැඩි වෙලා අප්‍රසාරණය වෙලා. ඔබ හිතනවනේ ඇත්ත මිනුම අඩු වෙන්න ඕන කියලා. නෑ ඇත්ත මිනුමත් වැඩි වෙනවා. මේක මම ගණනය කිරීමකින්ම පෙන්නන්නම්. සැබෑ දිග අඩු වෙලා කියන්නකෝ. ශෝධන මිනුමත් අඩු වෙනවා. මම ගණනය කිරීමකින් ඔබ සමග පැහැදිලි කරන්න පුළුවන් මේ විදිහට එක්තරා 50ක් දිග වූ මිනුම් පටියක් ප්‍රසාරණය වී 50.1ක දිගක් ලබාගෙන ඇත. එය භාවිතයෙන් 31.5ක දිගක් මැන ගන්නා විට ශෝධන මිනුම වන්නේ 35.1 දිගක් මැන ගන්නා විට ශෝධන මිනුම වන්නේ සමීකරණය ශෝධන මිනුම සමානයි. ශෝධන මිනුම සමානයි මිනුම් පටියේ සැබෑ දිග කොච්චරද පුතේ? 50.1යි. මිනුම් පටියේ සම්මත දිග 50යි. මේ භාවිතයෙන් මනින ලද දිග 31.5යි. දැන් මිනුම් පටිය වැඩි වෙලානේ. දිග වැඩි වෙලානේ. අපි හිතනවා දිග වැඩි වුණාම සැබෑ මිනුම 31.5ට වඩා වැඩි වෙන්න අඩු වෙන්න ඕන කියලා. නෑ වැඩි වෙනවා. ඇයි හේතුව වෙන්නේ? 50.1 බෙදීම 50යි කියලා කියන්නේ මේ උත්තරේ එකට වඩා වැඩි අගයක්. ඒකට වඩා වැඩි අගය 31.5න් ගුණ කරාම අනිවාර්යෙන් ලැබිය යුත්තේ ඊට වඩා වැඩි අගයක්. මෙය සමානයි. අපිට ලැබෙනවා පුතේ උත්තරේ 31.5යි 3යි 6යි මීටරයි. අන්න දැක්කද? උෂ්ණත්වය වැඩිවීම නිසා ප්‍රසාරණය වෙච්ච දිග හේතුවෙන් ශෝධන මිනුම අපි ගන්න මිනුමට වඩා අනිවාර්යෙන් වැඩි වෙනවා. ඒ නිසා තමයි මේ කලින් ස්ලයිඩ් එකේදී ඔබට කිව්වේ සැබෑ දිග වැඩි වෙලා නම් ශෝධන මිනුමත් වැඩි වෙනවා. සැබෑ දිග අඩු වුණා නම් ශෝධන මිනුමත් අනිවාර්යයෙන්ම අඩු වෙනවා කියන සංකල්පය මතක තබා ගන්න මේ ගාන ආකාරය. දැන් ඊළඟට අපි කතා කරනවා එල්ලා වැටීම සඳහා ශෝධනය. එල්ලා වැටීම සඳහා ශෝධනය. සහායක මිනුම උපකරණයක් විතර ගත්තා නේද අපි? දුනු තරාදිය. ඇයි මේ දුනු තරාදිය ගත්තේ? මෙන්න මේ ආකාරයට මේ ලක්ෂ දෙක අතර අපි කියමු A ලක්ෂය, අපි කියමු B ලක්ෂය. මේ ආකාරයට B ලක්ෂය. A ලක්ෂය B ලක්ෂය අතර මෙන්න මේ විදිහට ටේප් එක දානවනේ. මේ ටේප් එක දැම්මහම මේ පැත්තෙන් දුනු තරාදිය යොදලා බලයක් යදන්න ඕනේ. දුනු තරාදියෙන් බලයක් යදන්න ඕනේ. එහෙම නැත්නම් මේ මුණුම් පටිය එල්ලා වැටෙනවා. කොහොමත් එල්ලා වැටෙනවා. බර නිසා. එතකොට ලැබෙන පාඨාංකය වැඩිද අඩුද? පාඨාංකය වැඩි. ඒ නිසා මාර බලයක් යදන්න. ඕනට වඩා බලයක් යදුවොත් අපි කලින් සාකච්ඡා කර පරිදි මේ මුණුම් පටිය කැඩලා යන්න පුළුවන්. දිග ඇදෙන්න පුළුවන්. මේ වළක්වා ගන්න තියෙන ක්‍රමවේදයේ සම්මත බලයක් යොදන්න ඕනේ. ඉහත අධ්‍යයනය කළ පරිදි මිනුම් පටියේ ස්වයං භාරය නිසා එය එල්ලා වැටීමට පෙළඹේ. මේ නිසා එමගින් පෙන්වනු ලබන්නේ වැරදි පාඨාංකයකි. පහත සමීකරණය මගින් නිවැරදි දිග ලබා ගත හැක. පහත සමීකරණය මගින් නිවැරදි දිග ලබා ගත හැක. එල්ලා වැටීමේ ශෝධනය. මෙන්න සමීකරණය. එල්ලා වැටීමේ ශෝධන සමීකරණය L24 වතාවක් W වර්ගයට P වර්ග. L මිනුම් පටිය මගින් පෙන්වන පාඨාංකය. L මිනුම් පටියේ සැබෑ පාඨාංකය. එයාගේ වැරදීනේ. එය බෙදනවා 24න්. W වර්ග මිනුම් පටියේ ඒකක දිගක බර. ඒකක දිග බර. ඒකක දිග බර වෙන්නේ මීටරයට කිලෝග්‍රෑම්. කොච්චරද? මීටරයක් දිග පටියක කිලෝග්‍රෑම්. ආධාරක දෙක අතර යොදන බලය නිව්ටන් වලින් වර්ග වෙනවා. ඒ වර්ග වුණාම අපිට මේ එල්ලා වැටීමේ ශෝධන නිවැරදි දිග මේ සමීකරණයෙන් ලබා ගත හැකියි. මෙහිදී මෙම දෝෂය නිවැරදි කිරීම සඳහා ඉහත ශෝධන මිනුම් පටිය මගින් පෙන්වන පාඨාංකයෙන් අඩු කළ යුතුය. නිකම්ම උත්තරේ වෙන්නේ නැහැ. ඊට වැදගත් වාක්‍යයක්. මෙහිදී ලැබෙන දෝෂය නිවැරදි කිරීම සඳහා ශෝධන මිනුම් පටිය මගින් පෙන්වන පාඨාංකයෙන්
මෙන්න මේ අගය සුළු කරලා ලැබෙන උත්තරේ අඩු කරන්න ඕනේ. අය අර උත්තරේ කොහොමත් වැඩිනේ එල්ලලා වැටෙනද දිග වැඩි. ශෝධන අගය තමයි මේ සමීකරණය ලැබෙන්නේ. අර ප්‍රධාන පාඨාංකයෙන් මේ අගය අඩු කරලා ගත්තාම අපිට ඊට නිර්වද්‍යව ලැබෙනවා ඊටාම නිවැරදි පාඨාංකය. මේ තමයි එල්ලා වැටීම සඳහා ශෝධන සමීකරණය. L 24 වතාවක් W වර්ගයට P වර්ග. L මිනුම් පටියේ පෙනෙන පාඨාංකය 24 W මිනුම් පටියේ ඒකක දිග P ආධාරක දෙක අතර යොදන බලය. ආධාරක දෙක අතර යොදන බලය නිව්ටන් වලින්. ඊට පස්සේ අපි එන උෂ්ණත්ව සඳහා ශෝධනය. දැන් පුතේ මිනුම් පටිය ප්‍රසාරණය සංකෝචනය වෙනවනේ. මේකට ශෝධනය කොහොමද ඉදිරියපත් කරන්නේ? මේ ආකාරයෙන් බලමු. මිනුම් පටිය නිර්මාණය කෙරෙනුයේ සෙන්ටිග්‍රේඩ් අංශක 20 සම්මත තත්ත්ව යටතේදීය. සෙන්ටිග්‍රේඩ් අංශක 20 සම්මත තත්ත්ව යටතේදීය. නමුත් උෂ්ණත්වයට වඩා සම්මත උෂ්ණත්වයට වඩා පාරක ශරීරයේ උෂ්ණත්වය වැඩි වීමෙන් හෝ අඩු වීමෙන් මිනුම් පටියේ දිග වෙනස් වේ. පාරිසරික උෂ්ණත්වය අඩු වීමෙන් හෝ වැඩි වීමෙන් මිනුම් පටියේ දිග වෙනස් වෙනවා. පහත සමීකරණය මගින් උෂ්ණත්වය සඳහා ශෝධන ලබා ගන්න පුළුවන්. පහත සමීකරණය මගින් උෂ්ණත්වය සඳහා ශෝධන ලබා ගන්න පුළුවන්. මෙන්න සමීකරණය. උෂ්ණත්වය සඳහා ශෝධනය ඇල්ෆා වතාවක් Tm ඍණ T බිඳුව වතාවක් L. ඇල්ෆා මිනුම් පටියේ ඒකක දිගක රේඛීය ප්‍රසාරණ සංගුණකය. Tm මධ්‍යන පාර්ශවික උෂ්ණත්වය. T නෝට් සම්මත උෂ්ණත්වය. L මනින් ලද දිග ප්‍රමාණය. කුමද්ද පුතේ? මිනුම් පටියේ ඒකක දිගක රේඛීය ප්‍රසාරණ සංගුණකය. Tm මධ්‍යන පාර්ශවික උෂ්ණත්වය කියන්නේ මේ වෙලාවේ අවට තිබෙන පාර්ශවික උෂ්ණත්වය. T බිඳුව සම්මත උෂ්ණත්වය සෙන්ටිග්‍රේඩ් අංශක 20 L මනින් ලද දිග ප්‍රමාණය. මෙමගින් අපිට උෂ්ණත්ව වෙනස් වීම නිසා මිනුම් පටියේ ශෝධනය ලබා ගන්න පුළුවන්. අපි සමාලෝචන ප්‍රශ්න සාකච්ඡාවේදී මේ හා සම්බන්ධ ගැටලු කිහිපයක් සාකච්ඡාවට භාජනය කරමු. මේ පාඩම පසුව ඊළඟට එන සමාලෝචන ප්‍රශ්නත් එක්ක. T බිඳුව සමානයි T වන විට ශෝධනයක් නෑ. උත්තරේ බිඳුවයි. නිතින් T දෙකම සමාන වුණොත් ප්‍රශ්නයක් නෑ. T වැඩි වුණොත් M වැඩි වුණොත් මේ උත්තරේ ධනාගයක් ලැබෙනවා. T නෝට වඩා Tm අගය අඩු වුණොත් උත්තරය ඍණ වෙනවා. හරිනේ? මේක 20නේ. 20 වඩා Tm අගය දැන් අපි ශ්‍රී ලංකාවේ 35යිනේ. 35 ඍණ 20 15යි. මේක සෙන්ටිග්‍රේඩ් අංශක 15ට වඩා අඩු වුණොත් 15 ඍණ 20 ඍණ 5යි. ඒ ඍණ 5න් ගුණ වුණාම උත්තරේ ඍණ අගයක්. ඒ නිසා T විශාලයි බිඳුව වන විට මිනුම් පටිය ප්‍රසාරණය වන නිසා ඍණ ශෝධනයක්. මිනුම් පටිය ප්‍රසාරලා විගද වැඩි වෙනවා. දිග වැඩි වෙනවා. ඒ නිසා ශෝධනය ඍණයි. හොඳට බලා ගන්න ශෝධනය ඍණයි. මිනුම් පටිය ප්‍රසාරණය නිසා ශෝධනය ඍණයි. Tm කුඩයි T නෝට් වන විට මිනුම් පටිය සංකෝචනය වී ඇති නිසා මිනුම් පටිය දිග වැඩි වෙන්න ඕනේ. ඒ නිසා ධනාගයක් ශෝධනය සඳහා භාවිතා කරනවා. ඒ මිනුම් පටිය කොච්චර ප්‍රමාණයකින් මිනුම් පටිය වැඩි වෙන්න ඕනද අඩු වෙන්න ඕනද කියන කාරණාව මේ සමීකරණයෙන් දෙන්නේ. මිනුම් පටිය දිග කොච්චරකින් වැඩි වෙන්න ඕනද? වැඩි වෙන්නේ අඩු වුණොත්නේ. සංකෝචනොත් වැඩි වෙන්න ඕනේ දිග. ප්‍රසාරණය වුණොත් මිනුම් පටියේ සැබෑ දිග ඒ ප්‍රමාණයට අඩු වෙන්න ඕනේ. එයයි මේ සමීකරණයෙන් දෙන්නේ. ඔබට මේ හා සම්බන්ධ ගැටලු හදන විට තමයි මේ සමීකරණවල හැසිරීම් රටාව නිවැරදිව තේරුම් යන්නේ. ඉන්පසු අපි අවධානය යොමු කරනවා ආනතිය සඳහා ශෝධනය. අපි මේ දක්වා මේ කතා කරලා තිබෙනවා. ආනතිමාන ක්‍රමය කියලා අපි සාකච්ඡා කරේ. අනිවාර්යයෙන්ම ටේපය ඇන්ගල් යැල්ලුවොත් ටේපය ස්ලාන් ඩිස්ටන්ස් එකේ ඇල උස දිගේ යැල්ලුවොත් අපිට ලැබෙන්නේ වැඩි දිගක්. දැන් ඔබට පේන අනිවාර්යයෙන්ම ds කියන දොර ප්‍රමාණය විශාලයි කාට වඩාද? dh ට වඩා. ඒ නිසා අපි ඇල දුර dh කියලා ඇල දුර මෙන්නොත් අනිවාර්යෙන් දිග වැරදිනේ. ඒ නිසා අපි මේ සඳහා ශෝධන සිදු කරන්න මේ අපි ආනතිය සොයාගෙන
මේකට ත්‍රිකෝණමිතික සමීකරණ දාන්න පුළුවන්. පොළව සමතල පෘෂ්ඨයක් නොවන අවස්ථාවේදී මේ තියෙන්නේ පොළව සමතල පෘෂ්ඨයක් නොවන අවස්ථාවේදී ආනතව පවතින ඇලදුර නම් වේ. ඇලදුර මේ නම් වේ. මෙවැනි අවස්ථාවලදී එම ඇලදුර තිරස සමග සාධන කෝණය මැන ගැනීමෙන් ගණනය කිරීමක් යොදා නිවැරදි තිරස් දිග ලබා ගත යුතු වේ. අපිට නිවැරදි තිරස් දිග ලබා ගන්න පුළුවන් ශෝධනයක් යොදලා. ඒ සඳහා මේ ගණිත සමීකරණ යොදලා sin cos tan භාවිතා කරමින් නිවැරදි තිරස් දිග ලබා ගන්න පුළුවන්. ඒකට අපි කියනවා ආනතිය සඳහා ශෝධනය. ගණිතය සාමාන්‍ය ගණිතය. මේ ඔබට මේ වෙද්දී ඉතා පැහැදිලිව තේරෙනවා සිදු කරගත හැකියි. ඊළඟට එනවා ආතතිය. ආනතිය නෙමෙයි ආතතිය. පටි අදිනවා. පටි අදිනකොට ඕනට ඩෑදෙනවා. බාගට ඇද්දොත් පටිය එල්ලා වැටෙනවා. මෙන්න මේ ආතතිය අපිට අනිවාර්යෙන් දුන්නක් ස්ප්‍රින් එකක් එහෙම නැත්නම් දුනු තරාදියක් භාවිතා කරමින් තමයි මේ ආතතිය නිව්ටන් වලින් ගණනය කරගත හැක්කේ. අපි බලමු. ඉහත අධ්‍යයනය කළ පරිදි මිනුම් පටියක් එල්ලා වැටීම වැළැක්වීමට දුනු තරාදියක් මගින් කිසියම් සම්මත භාරයක් යෙදිය යුතු බව ප්‍රකාශ කරේ. දුනු තරාදියක් භාවිතා කළ සම්මත භාරයකින් මේ පටිය අදින්න ඕනේ කියලා අපි ප්‍රකාශ කරා මේ. දුනු තරාදියක් යොදලා ඒ මගින් කිසියම් සම්මත භාරයක් යොදන්න ඕනේ. නමුත් සම්මත භාරයට වඩා වැඩි බලයක් හෝ අඩු බලයක් මේ සම්මත භාරයට වඩා වැඩි බලයක් හෝ අඩු බලයක් යොදන අවස්ථාවකදී ආතතිය සඳහා ශෝධනය ඉදිරිපත් කරන්න ඕනේ. අපි දැන් සම්මත බලය දෙන්නවනේ. නමුත් දිග ප්‍රමාණය වැඩි වෙනකොට කුඩා දිගට නම් සම්මත බලය හරි. වැඩි වෙන්න එල්ලා වැටීම වැඩි වෙන. එතකොට අපි වැඩියෙන් අදින්න ඕනේ. වැඩියෙන් අදිනකොට මිනුම් පටි අනිවාර්යෙන් ඇදීමකට ලක් වෙනවා. අන මේ සඳහාත් ශෝධන ඉදිරිපත් කරන්න ඕනේ. දැන් මේ කොච්චර සංකීර්ණද බලන්න දැන් ඔබට. කොච්චර තර්කයන්ට ග්‍රහණය කරගන්න ඕනද ඔබේ අවබෝධය. ඊටාම සූක්ෂම ලෙස මෙයි ඊට විශේෂයෙන් බලාපොරොත්තු වන්නේ. මේ වීඩියෝ දර්ශන අධ්‍යයනය කරන සිසුන් දුරට සිහියෙන් කල්පනාවෙන් මේ කියන වචනයක් පාසා අවබෝධයෙන් යුතුව තේරුම් ගැනීමෙන් තමයි ඊට විශේෂ ග්‍රහණය කරගන්න වෙන්නේ හැකියාව ලැබෙන්නේ. මේ ග්‍රහණය කර ගැනීම සමග තමයි ඔබට සාර්ථකව MCQ ප්‍රශ්න රචනා ප්‍රශ්න වලට පිළිතුරු ලිවිය හැකියි. ආතතිය සඳහා ශෝධන පීරින P බිඳුව L බෙදීම AE පීරින P බිඳුව වතාවක් වරහන් L බෙදීම AE සමීකරණයෙන් ගන්න පුළුවන්. P ශේෂ්ත්‍රයේදී යොදන බලය අපි යොදන බලය ඒ බොහෝ අවස්ථාවල වැඩි වෙනවා. යෙදිය යුතු සම්මත බලය P බිඳුව ඒ දෙකේ අන්තරය අරගෙන ගුණ කරනවා මන් ලද පාඨාංකයෙන්. රීඩින් එක පෙන්වන පාඨාංකයෙන්. ඒක බෙදනවා මිනුම් පටියේ හරස්කඩ වර්ගඵලය. මිනුම් පටිය කපලා ගත්තාම හරස්කඩ වර්ගඵලය කුඩා වර්ගඵලයක් ලැබෙනවා. හරස්කඩ වර්ගඵලය ඊ ප්‍රත්‍යස්සතා සංගුණකය මිලිමීටර් වර්ගයට නිව්ටන්ගෙන් ලැබෙනවා. මෙන්න මේකෙන් සුළු කරලා ගත්තාම අපි කොච්චර ශෝධනයක් නිවැරදි දිගකින් කොච්චර ශෝධනයක් යෙදිය යුතුද කියලා ලැබෙනවා මේ සමීකරණය භාවිතා කරමින්. ආතතිය සඳහා ශෝධනය පීරින P බිඳුව L වතාවක් AE. මුහුදු මට්ටමේ සිට උස සඳහා ශෝධනය. දැන් අපි මේ විදිහට පොළව ගත්තාම මේ මුහුදු මට්ටම අපි ටිකෙන් ටික පොළවෙන් උඩට එන්න මේ පොළවේ වෘත්තාකාර බව නිසා ඉහළින් ලැබෙන දිග ප්‍රමාණය වෙනස් වෙන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට ගන්න පොළවේදී දුරක් මයින්නවා මෙන්න මේ දුර ප්‍රමාණය. පොළවට තව ටිකක් උහළට ගිහිල්ලා මැන්නහම ඒ දිග ප්‍රමාණය L ට වඩා මේ L ඩෑෂ් විශාලද නැද්ද? L ඩෑෂ් විශාලයි L ට වඩා. එනිසා මේ මුහුදු මට්ටමේදී පොළවේ තියෙන කිසියම් ලක්ෂ දෙකක් අතර දුර අපි ටික ඉහළට යනකොට මේ පෘථිවියේ වක්‍රාකාර බව වෙනස් වෙන නිසා මේ පොළව මත ලබන දිග ප්‍රමාණය වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා මේ සඳහා කිසියම් ශෝධන ඉදිරිපත් කළ යුතුයි. මේ සඳහා ඉදිරිපත් කරන ශෝධනයන් ඔබට
මේ උසස් පෙළ සඳහා බර වැඩි. උසස් පෙළ ගණිත දැනුමට වඩා එහාට දිවෙනවා. පෘථිවි තලයේ වක්‍රාකාර නිසා කිසියම් ලක්ෂ දෙකක් අතර දුර මනින විටදී පෘථිවිය මතදී මන් ලබන දිග ප්‍රමාණයට වඩා ඊට තරමක් ඉහළින් දිග මනින විටදී රූපයේ දක්වන ආකාරයට වැඩි දිගක් ලැබේ. මෙහිදී ඒ සඳහා ශෝධන ඉදිරිපත් කළ යුතුයි. මේ කියන ශෝධන පිළිබඳව ගණනය කිරීම පිළිබඳව ඔබට මේ විෂයේදී අවශ්‍ය වෙන්නේ නැහැ. සාමාන්‍ය මතකයේ තබා ගන්න. අපි පරිච්ඡේද 3ේදී සාකච්ඡාට භාජනය කරමු. කෝණික මිනුම් ලබා ගැනීමට සහායක වන උපකරණ, එහිදී ඇතිවන දෝෂ සහගත තත්වයන් සහ ඒවා ඉවත් කර ගැනීමට යොදන ශෝධනයන් සහ සාමාන්‍ය ගණන් සෑදීම් කිහිපයක් පිළිබඳව ඊළඟ පරිච්ඡේදයේදී අපි අවධානය යොමු කරමු.